හරි, ඉතින් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ෆික්ස් මාස්ටර් වෙතින් කියන තවත් අලුත් වීඩියෝ එකකට. අද ඉතින් මං ඔයාලට ඔන්න සුපිරි ඔෆර් එකක් ගෙනත් තියෙන්නේ. ඔෆර් එකක් කියන්නේ ෆෝන් ෆීල්ඩ් එකට ආධුනික අයට හරි ෆෝන් ෆීල්ඩ් එක මේ වෙද්දින් කරන් යන අයට හරි අන්ලොක් ටූල් එක ඇක්ටිවේෂන් කරගන්න හා ඔයාලටම කියලා අන්ලොක් ටූල් එකක් ගන්න ඔයාලගේ Gmail එකට ඇක්ටිවේෂන් කරගන්න හරි නැත්තම් කැමති අයට රෙන්ට් එකට ගන්න හරි තමයි මං අද මේ වීඩියෝ එක ගෙනත් තියෙන්නේ. මේකෙන් අන්ලොක් ටූල් එකෙන් අපිට ඉතින් ඔයාලා දන්නවා ගොඩාක් වැඩ කරගන්න පුළුවන්. Apple වල, Tecno, Samsung, Vivo, Oppo ඕන එක FRP, ඒ වගේම IMEI write කරන වැඩ, ඩෙඩ් බූට් එක එක දේවල් කරගන්න පුළුවන් අපිට. Snapdragon වලින් ගත්තොත් චිප් මේ ප්‍රොසෙසර් වලින් එහෙම MediaTek මේ Snapdragon තියෙනවා එක එක ඒ වගේ වැඩ ගොඩාක් කරගන්න පුළුවන් අපිට. මොඩල් ගණනාවක් යටතේ මේ වැඩ ඇති තරම් අපිට කරගන්න පුළුවන් අන්ලොක් ටූල් එක ගත්තාම. එතකොට අන්ලොක් ටූල් එක ගන්න බය අය ඉන්නවා, පිට රටට සල්ලි ගෙවලා ලංකාවේ රීසේලර්ලත් ඉන්නවා. එහෙම ගන්න ගණන් වැඩි සීන් තියෙනවා. මාස 3කට මාස 6කට 12කට වගේ තමා ඔයාලට අන්ලොක් ටූල් එක ඇක්ටිවේෂන් ගන්න තියෙන්නේ. එහෙම නැතුව රෙන්ට් කරලා ගන්නත් පුළුවන් ඔයාලට කැමති විදිහට අපෙන් අන්ලොක් ටූල් එක රෙන්ට් කරලා ගන්න පුළුවන්, නැත්නම් ඇක්ටිවේෂන් කරගන්නත් පුළුවන්. ඒක තමයි ඔයාලට අද මේ වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ. ඉතින් සරලවම කිව්වොත් මේ ඔයාලට ඉතින් රෙන්ට් එකට ගන්න අයට කරගන්න තියෙන දේවල් වලට කලින් මං කියන්නම්, ඇක්ටිවේෂන් කරගන්න අයට නම් එච්චර වැඩක් නෑ. මං යටින් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් නම්බර් එක, නම්බර් එකට මැසේජ් එකක් දාන්න WhatsApp එකෙන්, නැත්නම් රිප්ලයි එකක් පරක්කු වුණොත් එහෙම ඔයාලා කෝල් එකක් ගන්න පුළුවන් තරම් මං ඉක්මනට රිප්ලයි දානවා. රිප්ලයි එකක් දාලා ඔයාලා ඉතින් මගේ බැංකුවට සල්ලි ට්‍රාන්ස්ෆර් කරලා ඔයාලට ඕනි මාස 3කටද 6කටද නැත්නම් 12කටද කියලා මේ මගේ බැංක් එකට සල්ලි දාලා ඔයාලට විනාඩියත් 30ත් අතර මං කොහොමත් ඇක්ටිවේෂන් එක දාලා දෙනවා. ඒ වගේ කාලයක් ඇතුළට මේ සල්ලි දාලා ඔයාලට ඊමේල් එකයි යූසර් නේම් එකයි විතරයි එවන්න තියෙන්නේ. බැංක් ඩීටේල්ස් ඔක්කොම ගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බර් එක දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාන්න ඇක්ටිවේෂන් කරගන්න කැමති අයට අන්ලොක් ටූල් එක ඔයාලටම කියලා ගන්න කැමති අය. එතකොට ඔයාලා ඒවා ගැන දන්නේ නැති ආධුනිකයන් නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලට ඕනේ ෆෝන් එක කමෙන්ට් එකක් දාන්න අන්ලොක් කරගන්න විදිහ. ඒ වගේම මේ ආයෙ දෙයක් කියන්න ඕනේ ඊළඟට තියෙන්නේ රෙන්ට් එකට ගන්න කැමති අයට. රෙන්ට් එකට ගන්න කැමති අයට මේ AnyDesk කියලා ඇප් එකක් තියෙනවා. ඔය ඩිස්ක් මේ වීඩියෝ එකේ උඩින් දාලා තියෙන ෆොටෝ එකේ තියෙන මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒක මං ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙනවා මේ ලින්ක් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඒකෙන් ගිහිල්ලා ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඒ වගේම අන්ලොක් ටූල් එකේ ලාස්ට් වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකටත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක දාලා මං අන්ලොක් ටූල් එක එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ඩ්‍රයිවර්ස් ටික ඔයාලා ලැප් එකට හරි කම්පියුටර් එකට හරි ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. අන්ලොක් සයිට් එකෙන්ම ඩ්‍රයිවර්ස් ටිකක් ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. මං ඒකෙන් ලින්ක් එක දාලා තියන්නම් පහතින්. ඒ ටික ඩවුන්ලෝඩ් කරගෙන ඒ ටික කරලා ලාස්ට් වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන මේ අන්ලොක් ටූල් එකේ ඔයාලා මට මැසේජ් එකක් දාලා ඒකට අදාළව මුදල දාලා මට මේ ඔයාලට ඒක රෙන්ට් කරගන්න පුළුවන් පැය ගානට කැමති විදිහට. පොඩි හරි දැනුමක් තියෙන්න ඕනේ ඉතින් ඔයාලට මේ ටික ඩවුන්ලෝඩ් කරලා හදාගන්න ඉතින්. ඒක ඒ පිළිබඳව දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් වීඩියෝ එකක් ගේන්නම්. ඒ ටික කරගත්තාම මට ඔයාලට පුළුවන් අන්ලොක් ටූල් එක රෙන්ට් කරන්නත්. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම ගිහිල්ලා subscribe කරන්න, notification all දාලා තියාගන්න. අන්ලොකින් වීඩියෝ, රිපෙයාර් වීඩියෝ ඒ වගේ ගොඩක් වීඩියෝ මං දානවා, දාලා තියෙනවා. ඔයාලා බලන්න පරණ වීඩියෝ ගිහිල්ලා. ඒක නිසා channel එක subscribe කරලා තියාගන්න. දැන් මං මේ අන්ලොක් කරන්නේ මේ MediaTek phone එකක්, Vivo එකේ MediaTek model එකේ Snapdragon එක නම් ආවේ තනිකරම මේ මොකද්ද ටෙස්ට් පොයින්ට් ඇවිල්ලා තියෙන්නේ. මේක Y93S කියන මොඩල් එක. මේක ටෙස්ට් පොයින්ට් නෙමෙයි, මේක MediaTek. මේකේ මේ කනෙක්ට් කරන විදිය වෙනස්, ටෙස්ට් පොයින්ට් එක කනෙක්ට් කරන විදිය වෙනස්. ඒ වගේ පොඩි පොඩි දේවල් තියෙනවා. ඉතින් මේ ඒවා මහා ලොකු දේවල් නෙමෙයි, අන්ලොක් ටූල් එකත් එක්ක වැඩ කරන්න පට්ටම ලේසියි අපිට. මොකද ඕන දෙයක් එයාලා මේ කරන්න ඕන දේ ඉස්සරහට කියා දෙනවා අන්ලොක් ටූල් එකෙන්ම. මේ. ඒක නිසා අපිට ලේසි ඒ දේවල් කරගන්න අන්ලොක් ටූල් එකත් එක්ක අන්ලොක් කරන වැඩ කරගන්න ලේසි අපිට. ඒක නිසා ඉතින් ඔයාලට අන්ලොක් ටූල් එක මේ රෙන්ට් එකට හරි අරන් බයි කරලා හරි අරන් වැඩක් කරගන්න පහසුයි ලේසි. ඒ ටික තමයි ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ. ඔයාලට අන්ලොක් ටූල් එක ඇක්ටිවේෂන් ගන්න අයට නම් ඉතාම ලේසි. ඉතින් ඒ ටික කරගන්න ඔයාලා දන්නවා. ඉතින් ඒ අන්ලොක් ටූල් ඩවුන්ලෝඩ් කරලා එඩිට් කරලා මේ රෙජිස්ටර් කරගෙන ඇකවුන්ට් එක සයින් අප් වෙලා ඔයාලට මේ ඊමේල් එකයි මේ යූසර් නේම් එකයි මට එවපුවහම මං ඒක ඇක්ටිවේෂන් එක මෙහෙන් කරනවා. අනිත් රෙන්ට් එකට ගන්න අයට ඒ ටික කරගන්න දන්නේ නැත්නම් අනිවාර්යෙන් රෙන්ට් එකට ගන්න කැමති අය කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකක් ඕනේ කරගන්න විදිහ කියලා මං එතකොට පොඩි වීඩියෝ එකක් හදලා දාන්නම්. ඔයාලට ඒක බලන්න එතකොට කරගන්න පුළුවන්. මේ ලින්ක් එක්ක මං දාන්නම් වීඩියෝ එකක් හදලා. ඔයාලට මේකේ යට තියෙනවා ලින්ක් ටික ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න. ඒ ටික කරගන්න පුළුවන් ඔයාලට මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන්. ඒක ගැන කරන විදිහ හරියටම ඕන නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඒ ටික මං ඒ විදිහට වීඩියෝ එකක් කරලා දාන්නම්. අඩු ඩොලර් ගානකට ඔයාලට ඩොලර් ගණන් ඔයාලට 35යි ඔය එක එක කට්ටියකින් බලද්දින් 35යි ඒ ගණන් වලට තමයි යන්නේ. මම මාස 3 කරලා දෙන්නම් ඔයාලට ඇක්ටිවේෂන් එක ඔයාලගෙම කියලා ඇකවුන්ට් එකක් ඩොලර් 20න් කරලා දෙන්නම් මාස 3. එතකොට මාස 6 ඔයාලට ඩොලර් 30න්. එතකොට අවුරුද්ද මාස 12 කියන්නේ අවුරුද්ද ඔයාලට මං කරලා දෙන්නම් ඩොලර් 50න්. ඒ විදිහට තමයි ප්‍රයිස් ටික යන්නේ. ඉතින් මේ අන්ලොක් ටූල් එක ඇක්ටිවේෂන් ගන්න අයට රෙන්ට් එකට ගන්න අයත් මැසේජ් එකක් දාන්න, ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න ඔක්කොම විස්තර ටික තියෙනවා. ගන්න කැමති අය එහෙනම් පල්ලෙහා නම්බර් එක තියෙනවා, මැසේජ් එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්..